අපිට අවශ්‍ය කරන පැඩින් ඥාරයක් මේ තියෙන්නේ අමු රෙදි. මේ රෙදි වර්ග ලේස් කොටන් වලින් තමයි ගත්තේ. එතකොට මේක කාඩ්බෝඩ් එකකින් කපාගත්ත බ්ලොක් එකක්. අපිට මේ වගේ බ්ලොක් එකක් පාවිච්චි කරනවා නම් ගොඩක් ලේසි. මේ බ්ලොක් එක හදාගන්නේ ඔයාලගේ ටේබල් එකේ දිග පළල අනුව තමයි මේක හදාගන්නේ. මම අද මෙතන අරන් තියෙන්නේ අඟල් 4ක දිග පළල තියෙන සමාන කොටුවක්. මගේ ටේබල් එකේ දිග පළල බෙදලා ගත්තාම මම ගන්න ඕනේ අඟල් 3 කොටුවක් තමයි. ඒත් අඟල් 4 කොටුවක් තමයි මම ගත්තේ. මොකද මේ හැම පැත්තකින්ම අඟල් භාගේ මෙහුම් වාසි තියන්න ඕන නිසා අඟල් 3 වෙනුවට අඟල් 4 කොටුවක් තමයි ගත්තේ. ඔයාලට මේක මෙහෙම රෙදි කෑල්ලේ තියලා මේ විදිහට සමාන කොටු ඇඳ ගන්න මෙහෙම පුළුවන්. නැත්තම් ඔයාලට අඩි රූලක් පාවිච්චි කරලා කරගන්නවා නම් සමාන කොටු රෙදි කෑල්ල ඉස්සෙල්ලාම ඇඳගෙන සමාන කොටු කපා ගත්තා නම් ගොඩක් හොඳයි. මේ තියෙන්නේ මම මගේ බ්ලොක් එක පාවිච්චි කරලා ඇඳගෙන කපාගත්ත සමාන රෙදි කොටස්. උදාහරණයක් විදිහට කියනවා නම් අපිට එක පාටකින් කොටු 20ක් වුමනා වෙනවා නම් අපේ මේ නිර්මාණයට අනිත් පාටෙනුත් එහා සමානව කොටු 20ක් අපිට වුමනා වෙනවා. ඒක නිසා අපේ ටේබල් එකේ ගන්න ප්‍රමාණයට එන කොටු ගානට පාට දෙකෙන්ම එක හා සමානව කොටු ගානක් වුමනා වෙනවා. මුලින්ම අපි මේ පාට දෙකකින් කොටු දෙකක් අරගෙන මේ විදිහට එක කොටුවක් ත්‍රිකෝණාකාරයට නමා ගන්නවා. නමාගෙන අනිත් කොටුව උඩට මේක මෙහෙම තියලා මෙන්න මේ අපි ත්‍රිකෝණාකාර කොටුව නැමි දෙක අපි මැෂින් එකෙන් මහගන්නවා. අපි මෙතන අඟල් භාගේ හැම පැත්තෙම තියලාන් තියෙන. ඒක නිසා අපි මෙතන අඟල් භාගයක් අහු වෙන්න මේක අපි මේකට තියලා මෙහෙම මහ ගන්න ඕනේ. මෙතනදී අපි සම්පූර්ණ රෙදි කෑල්ල එක දිගට මහ ගන්න නැතුව මෙහෙම ඉදිකට්ට මෙහෙම තියෙනකොටම අපි රෙදි කෑල්ල හරවලා තමයි මෙහෙම මහ ගන්නේ. මෙන්න මේ විදිහට තමයි අපි එහෙම මහගත්ත කොටු දෙක පේන්න තියෙන්නේ. මැද කොටස මෙහෙම තියෙනවා. මේ දෙපැත්තෙන් තමයි මහගන්නේ. එක කොටුවකට මේ වගේ 4ක් වමනා වෙනවා. මේ තියෙන්නේ අපි මේ විදිහට මහගත්ත අපේ කොටස් ටික. අපි මේක මෙන්න මේ විදිහට තියලා තමයි අපේ කොටු අපි හදාගන්න හදන්නේ. මෙන්න මේ විදිහට තියලා තමයි අපි අපේ මේ කොටුව හදාගන්න හදන්නේ අපේ නිර්මාණය. ඒක නිසා අපි මේක කොටසින් කොටස මහගෙන මේක අපි දැන් මේ ඔක්කොම එකට අල්ලන්න බෑ. ඒක නිසා කොටසින් කොටස අල්ලගන්න ඕනේ. මුලින්ම මේ කොටස් දෙක මෙන්න මේ විදිහට මෙන්න මෙහෙම මෙතනින් මේක මුට්ටු කරගන්න ඕනේ. මෙතනදී අපි මෙන්න මේ අපේ කොළ පාට කොටස් දෙකේ නැමුම් පාර ගාවට මෙන්න මේ මෙහා පැත්තේ කොටසේ නැමුම් පාර මෙන්න මෙහෙම තියලයි මේක මහ ගන්න ඕනේ. මෙන්න මේ විදිහට මේ දෙක මෙතනින් සම්බන්ධ වෙන්නේ එක ගානට මෙන්න මේ කියලා මෙතනින් මහ ගන්න. තමයි මේ කොටස් දෙක මහගත්තාම තියෙන්නේ. ඊළඟට මේ කොටස් දෙක මහගන්නේ මෙන්න මෙහෙම මෙතනින් මේක ගහගෙන මෙන්න මෙතනදී මෙන්න මේ අපේ කොළ පාට කොටසේ නැමුම් පාර මෙන්න මෙහෙම පිළිවෙලට මෙතනින්
තියලා අල්ලගෙන තමයි මේ කොටස් දෙක මහගන්න ඕනේ. තමයි අපි මහගත්ත කොටස් දෙක තියෙන්නේ. අපි ඊළඟට මේ කොටස් දෙක මෙන්න මේ විදිහට තියලා මෙතන ඉඳන් දිගටම මහගෙන යනවා. මෙතනදී මෙන්න මේ කොටස් හතර මෙතෙන්ට පිළිවෙලට තියලා ඊට පස්සේ මහගෙන යන්න. අපි මේ විදිහට කොටස් වශයෙන් වෙන් කරගත්ත කොටස් ටික එකතු කරලා මහගත්තාම මෙන්න මේ විදිහේ නිර්මාණයක් තමයි එන්නේ. අර මෙතන අපිට සමාන වෙනවා. අපි අර මේ කොටස් වල ඒ අවසාන තැන් එකතු කරලා මහගත්තාම මෙන්න මෙතන ඒ කොටස් ටික පිළිවෙලට අපිට එකතු වෙනවා. මෙන්න මේ විදිහට තමයි අපේ ටේබල් එකේ ප්‍රමාණයට මහගන්න ඕනේ කොටස් ටික. මේ විදිහට කොටස මහගෙන මේ කොටස් නැවතත් මෙහෙම මහගන්න ඕන. මෙතනත් අපිට බලන්න පුළුවන් මේ කොටස් මෙන්න මෙහෙම මෙතෙන්ට එකතු වෙන තැන අපිට ඒක බලලා මහගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපි මේ සකස් කරගත්තු කොටස් දෙකක් එකතු කරාම අපිට මේ විදිහට තමයි මේ වගේ කොටස් කීපයක් එකතු කරලා මේ විදිහටම හගත් එකක් තමයි මේ තියෙන්නේ. මේ වගේ කොටස් ටික මෙහෙම එකින් එකට මේකට සම්බන්ධ කරගන්න ඕනේ. ඒ නිසා මේ කොටස මේ පැත්තට තියලා මෙතනින් අපි මහගෙන යනවා. විදිහට තමයි අපි මේ කොටස සම්බන්ධ කරගත්තාම අපේ නිර්මාණය තියෙන්නේ. ඒ විදිහට ඔයාලගේ ටේබල් එක දිග ප්‍රමාණය අනුව මේ වගේ කොටස් හදාගෙන කොටසින් කොටස මේ විදිහට මෙහෙම එකට තියලා මහගන්න. අපි අපේ මේ ටේබල් මැට් එකේ මේ රෙද්ද මෙහෙම තියලා මේ පැඩින් කොටස කපා ගන්න ඕනේ. අපි මෙතෙන්ට වාටිය මහන්න අඟල් භාගයක් විතර පැඩින් එක වැඩිපුර තියලා හතර පැත්තෙන්ම වැඩිපුර තියලා මේ විදිහට පැඩින් කොටස මේකේ ගානට කපා ගන්න. මේ විදිහට පැඩින් එක මෙහෙම තියලා ඒක උඩින් අපි මහගත්ත අපේ ඩිසයින් එක තියලා කොළ පාට නූලෙන් අපි මේ
එතන මේ අපි නමාගත්ත නැම්ම උඩින් මෙහෙම දිගටම මේ දිගට මෙහෙම අපි මැෂිමෙන් මහ ගන්නවා. එතකොට ඒ ආකාරයෙන් මේ හැම පැත්තකටම දෙපැත්තටම මේ කොට මෙහෙම මහ ගන්න ඕනේ. අපි මේ විදිහට පැඩින් එක මේ රෙද්දට තියලා මහගත්තට පස්සේ ඊට පස්සේ මේ අමු රෙද්ද තියලා මේකේ ප්‍රමාණයට අමු රෙද්දෙන් කොටසක් කපා ගන්න ඕනේ. අපේ මේ යට පැත්තට දාගන්න. මේකට අමු රෙදිම අවශ්‍ය නැහැ. ඔයාලට මේකින් ගත්ත කොටන් රෙද්දක් වුණත් කමක් නැහැ. මේ වගේ මේක ප්‍රමාණයට රෙදි කොටසක් කපා ගන්න. මේ විදිහට අපි පැඩින් එක මේකට අල්ලගත්තට පස්සේ අපි මේ කපාගත්ත අමු රෙද්දක් මෙහෙම තියලා මේ දෙක මෙහෙම ගන්නට තියාගෙන අපි මේ වගේ රෙදිපටි තීරයක් මෙතෙන්ට මෙහෙම අල්ල ගන්නවා. අපි එතන වාටිය ගහ ගන්න. ඒක නිසා මේ විදිහට මේ රෙදි කොටස් දෙකම තියලා පැත්තෙන් මෙතනින් අගල් භාගයක් අහු වෙන්න අපි මේක මහගෙන යනවා දිගට. මේ විදිහට හැම පැත්තටම මේ වගේ වාටිය මෙහෙම අල්ල ගන්න. විදිහට තමයි අපි වාටිය ඉස්සෙල්ලාම අල්ල ගන්නකොට අපි අල්ල ගන්න ඕනේ. මේ තියෙන්නේ මම හතර පැත්තටම මගේ වාටිය අල්ලගත්තට පස්සේ මගේ නිර්මාණය. ඔයාලට මේක කැමති පළලකට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේ මම පටි අල්ලගත්තට පස්සේ අපේ අනිත් කන පිට පැත්ත පේන්න තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි. මේක අපි දැන් මේ වාටිය මහ ගන්න ඕනේ. මහ ගන්නේ මෙන්න මෙහෙම කන පිට පැත්තට මෙහෙම නමා ගන්න ඕනේ. නමලා මේ පැත්තෙන් තමයි අපි මහගෙන යන්නේ. මෙන්න මේ ලයින් එකෙන් තමයි මහගෙන යන්නේ. කන පිට පැත්තට මෙන්න මෙහෙම අපේ වාටිය නමා ගන්න ඕනේ. එතකොට මෙතනින් තමයි මැහෙන්නේ. මෙන්න මේ විදිහට දිගටම හතර පැත්තම හොඳ පිටින් අපි මෙහෙම මහගෙන යන්න ඕනේ අපේ වාටිය. මෙන්න මේ විදිහට තමයි අපි ටේබල් මැට් එක මහගත්තට පස්සේ ටේබල් මැට් එකේ කන පිට පැත්තේ ඉන්නේ. මේ පැත්තේ තමයි අපේ ටේබල් මැට් එකේ හොඳ පැත්ත.